සියලුම දෙනාට සුබ දවසක් කියලා පිළිගන්නවා අපේ SL මනෝ YouTube channel එකෙන් ගෙන අලුත්ම අස්වැසුම සම්බන්ධ වීඩියෝ එකක් එක්ක ඔන්න අස්වැසුම සියලුම ප්‍රතිලාභීන්ට සුබම සුබ ආරංචියක් තියෙනවා. ඔන්න අස්වැසුම 2026 පෙබරවාරි මුදල් මේ දැන් සිස්ටම් එකට දාලා තියෙනවා. හැමෝගෙම සිස්ටම් එකට දාලා තියෙයි. ඔය කට්ටිය සිස්ටම් එකට දාලා කියලා චෙක් කරනවා. සිස්ටම් එකට සල්ලි වැටිලා තිබ්බනම් අනිවාර්යෙන්ම පහලින් කමෙන්ට් එකක් දාන්න. ඒක බලන ඕනම කෙනෙක්ට වැදගත් වෙයි. අද වීඩියෝ එකේදී කියලා දෙනවා කොහොමද සිස්ටම් එකේ නම තියෙනවද කියලා බලන්නේ විනාඩියෙන්. ඒ වගේම කීයක් වැටිලාද කියලා බලන්නේ. ඒ වගේම මුදල් බැංකුවට වැටෙන දිනේ කවදද ඒවා ඔක්කොම A to Z අද වීඩියෝ එකේදී කතා කරනවා. ඒක නිසා කවුරුත් වීඩියෝ එක ස්කිප් කරන්න යන්න එපා. වීඩියෝ එක අවසානය දක්වා නරඹන්න කියලා ඔන්න මුලින්ම මතක් කරනවා. ඒ වගේම YouTube channel එකට අලුත් කෙනෙක් නම් අද වීඩියෝ එකක් බලනවා නම් අස්වැසුම සම්බන්ධ දීමනා විස්තර දැනගන්න අපි YouTube channel එක subscribe කරලා notification bell එක all දාලා තියාගන්න. ඒ වගේම description එකේ comment එකේ තියෙන අපේ group වල join වෙන අලුත්ම දීමනා විස්තර ඔක්කොටම කලින් ඉක්මනට දැනගන්න සත්‍ය තොරතුරක් ආපු ගාම මුලින්ම ගේන්නේ අපේ නාලිකාවෙන් තමයි. ඒක නිසා දිගටම බලන්න වීඩියෝ බලන්න අපේ YouTube channel එක subscribe කරන්න කියලා මුලින්ම මතක් කරනවා. දැන් අපි කතා කරමු අද වීඩියෝ එක සම්බන්ධව ඔන්න අස්වැසුම සියලුම ප්‍රතිලාභීන්ට සුබම සුබ ආරංචියක් තියෙනවා. මේ දැන් සිස්ටම් එකට මුදල් වැටිලා තියෙනවා. අද පෙබරවාරි 9 වෙනිදා තමයි මෙන්න මේ වීඩියෝ එක කට්ටියට අරගෙන එන්නේ මම. ඒ වුණාට පෙබරවාරි 7 වෙනිදා සිස්ටම් එකට මුදල් වැටිලා අද තමයි අප්ඩේට් වුනේ. දැන් සිස්ටම් එකේ ඔක්කොලාගේ මුදල් පෙන්වනවා. හැබැයි දෙවන අදියරේ කට්ටියගේ තාම අප්ඩේට් වෙලා නෑ සිස්ටම් එකට මුදල් වැටිලා කියලා. ටිකක් අද දවස ඇතුළත අනිවාර්යයෙන්ම දෙවෙනි අදියරේ කට්ටියගෙත් මුදල් වැටේ. පළමු අදියරේ කට්ටිය ඔක්කොම මුදල් බැර කරලා තියෙනවා සිස්ටම් එකට. ඔන්න ඔය කට්ටිය සිස්ටම් එක ගොඩක් කට්ටිය කමෙන්ට් කරලා තිබ්බා සිස්ටම් එක බලන විදිහ දන්නේ නෑ කියලා. මං ඔය කට්ටියට කියලා දෙන්නම්. මම පළවෙනි කමෙන්ට් එකේ ලින්ක් එක දාලා තියෙනවා. ඒ වගේම මගේ WhatsApp channel එකේ ගෲප් එකෙත් දාලා තියෙනවා. ඒක නිසා ඒවට අනිවාර්යයෙන්ම ජොයින් වෙන්න. ඒ ගෲප් එකේ තියෙන ලින්ක් එක ටච් කරලා ගිහපුවම මෙන්න මේ වගේ පේජ් එකක් ඕපන් වෙයි. දැන් මං කියලා දෙන්නම් කොහොමද නිවැරදිව සිස්ටම් එකේ නම තියනවද මුදල් කීයක් වෙලා තියෙනවද කියලා ලේසියෙන්ම විනාඩියෙන් බලාගන්නේ කොහොමද කියලා. මම පළවෙනි කමෙන්ට් එකේ ලින්ක් එක දාලා දෙනවා. ඒ වගේම මගේ WhatsApp channel එකේ ගෲප් එකෙත් දානවා ලින්ක් එක. ඒ ලින්ක් එක ටච් කරපුවම මෙන්න මේ වගේ පේජ් එකක් තමයි ඕපන් වෙන්නේ. එතකොට 2022 කියලා තිබ්බනම් මේක වැලිඩ් වෙනවා 2026 දක්වාම. ඊට පස්සේ මෙතන මුලින්ම ඔයාට ID number එක තමයි එන්ටර් කරන්න තියෙන්නේ. අස්වැසුම ගිණුම් හිමියාගේ ID number එක තමයි එන්ටර් කරන්න තියෙන්නේ. මෙතන ඉරි කැලි උඩ ටච් කරපුවම බලා ගන්න පුළුවන්. මෙතන මේ දෙකක් තියෙනවා. මෙතනින් උඩම එක සිලෙක්ට් කරලා ඔය කට්ටියගේ අස්වැසුම හිමි නිලධාරියා ගෙදර ගෘහ මූලය කියන අස්වැසුම එයාගේ අයිති කෙනාගේ ID number එක මෙන්න මෙතන එන්ටර් කරගන්න ඕනේ මේ විදිහට. හරියට ID number එක එන්ටර් කරපුවාම මෙන්න මේ වගේ වෙනවා. ඔන්න මෙයා 2024 2023 ඉඳන්ම පේමන්ට් අරන් තියෙනවා. මෙන්න 2025 පෙබරවාරි මාසේ පේමන්ට් එක රුපියල් 14000ක් මෙයාට ඇවිල්ලා තියෙනවා. 2යි 7 වෙනිදා තමයි සිස්ටම් එකට වැටිලා තියෙන්නේ. ඒ කියන්නේ මේක පරක්කු වුණා දවස් දෙකක්. අද 9 වෙනිදා 9 වෙනිදා තමයි මේක අප්ඩේට් වුණේ. ඔන්න හැමෝම බලන්න මෙන්න මේ විදිහට ගිහිල්ලා ID number එක එන්ටර් කරලා සිස්ටම් එක හැමෝටම මුදල් වෙලා තියෙයි. පළමු අදියර දෙවෙනි අදියරේ හැමෝටම මුදල් වෙලා තියෙයි. මුදල් වැටලා නැත්තම් පහලින් කමෙන්ට් කරන්න. මං ඒකට හේතු සාධකත් ඊළඟ වීඩියෝ එකෙන් අරගෙන එන්නම්. හැමෝම චෙක් කරලා බලන්න සිස්ටම් එකට හැමෝගෙම මුදල් වැටිලා තියෙනවා. ලින්ක් එක දාලා තියෙනවා ඩිස්ක්‍රිප්ෂන් එකේ පළවෙනි එකේ. හැමෝම දැන්ම මුදල් ගන්න බෑ. දැන් 2යි 9 තමයි සිස්ටම් එකට. මං කලින්ම ඔය කට්ටියට වීඩියෝ අරගෙන ආවා. 5ත් 10ත් අතර අනිවාර්යයෙන්ම මුදල් වැටෙයි කියලා. ඒ වගේම මුදල් වැටුණා. බැංකුවට අනිවාර්යයෙන්ම පෙබරවාරි 15ත් 20ත් අතර බැංකුවට ඔය කට්ටියගේ මුදල් වැටෙයි. ඒක නිසා ඉවසීමෙන් බලාන ඉන්න. එන්න ඒ දවස වෙද්දි ඔය කට්ටියගේ මුදල් ලබා ගන්න පුළුවන් බැංකුවෙන්. අස්වැසුම සිස්ටම් එකට වැටුණ කෙනෙක් නම් අනිවාර්යයෙන්ම එයාට බැංකුවට මුදල් වැටෙනවා. ඒක නිසා කිසිම දෙයකට බය වෙන්න එපා. හැබැයි සිස්ටම් එකට මුදල් වැටිලා නැත්තම් එයාට බැංකුවට මුදල් වැටෙන්නේ නෑ. ඒක නිසා ඉක්මනටම ගිහිල්ලා සිස්ටම් එකේ බලන්න ඔයාට මුදල් වැටිලාද, මුදල් කීයක් වෙලාද තියෙන්නේ කියලා ඉක්මනටම ගිහිල්ලා බලන්න. එහෙනම් මං හිතනවා අද කතා කරපු වීඩියෝ සම්බන්ධ වීඩියෝ සෙට් පැහැදිලි වෙන්න ඇති කියලා. මොකක් හරි ගැටලුවක් තිබ්බොත් අනිවාර්යයෙන්ම පහලින් කමෙන්ට් කරන්න. අනිවාර්යයෙන්ම සත්‍ය තොරතුරු නිවැරදි තොරතුරු දැනගන්න ඕන නම් කාටත් කලින් අපේ YouTube channel එක subscribe කරලා notification bell එකත් all දාලා තියාගන්න. එහෙනම් මං හිතනවා අද කතා කරපු දේ සම්බන්ධ A to Z පැහැදිලි වෙන්න ඇති කියලා. YouTube channel අලුත් කෙනෙක් නම් අනිවාර්යයෙන්ම දිගටම එකතු වෙලා ඉන්න. එහෙනම් ඔයාලට සුබ දවසක් වේවා. මම SL මනුවා YouTube channel ජය වේවා.